අපි දන්නවා සමහර යම් දෙයක් ඉදිරිපත් කරනකොට ඉතාම ආකර්ෂණීයයි. ඒ දෙම තවත් කෙනෙක් ඉදිරිපත් කරද්දී හරිම උදාසීනයි. ඔබ කොයි වෙලාවකවත් හිතලා තියෙනවද ඒ ඇයි කියලා? රහස තියෙන්නේ ඔබේ හඬ තුල. ඔබට හොඳ හඬ පෞෂයක් නැත්නම් ඔබ කොයිතරම් වටින කාරණයක් ඉදිරිපත් කළත් වැඩක් වෙන්නේ නැහැ. මේ කාරණේ විශේෂයෙන්ම ප්‍රෝත් ඉදිරිපත් කරන්නෙක්ට ඉතා වැදගත්. ඔබ දවසක සාර්ථක නිවේදකයෙක් වෙන්න කැමති නම් අපිට පුළුවන් ඔබ විට සූදානම් කරන්න. අපි මුලින් ඉඳන් ඉගෙන ගන්නවා.